මම ප්‍රථමයෙන්ම මගේ මේ අත්දැකීමක් ෂෙයා කරලා ඊට පස්සේ මේ ගොඩක් මේ මෙතනදී කතා බහට ලක් වෙන්නේ භාණ්ඩ හා සේවා import export agreements ගැන. එතනින් පිටස්තර දෙයක් මම professional category එකේ තියෙන ගැටලුවක් සම්බන්ධයෙන් කතා කරන්න තීරණය කළේ. ඒක මේ වගේ දෙයකට කොහොමද අපි මට හිතෙන දෙයක් ඇතුළත් කරගන්න අදහසක් ප්‍රකාශ කරන්න. මම communication engineers ලංකා private limited කියන company එකේ director කෙනෙක්. එක පවුලේ ව්‍යාපාරයක්. අපි මිට අවුරුදු 20කට කලින් පටන් ගත්තේ බොහොම කුඩා මට්ටමින්. නමුත් මගේ සේවාවන් මෙතනින් මගේ ආයතනයේ කවුරුත් දන්නේ නැති වුණාට මගේ සේවාවන් මම හිතනවා මෙතන ඉන්න 100% දෙනෙක් ප්‍රයෝජන ගත් එකක්. අපි dialog mobitel lanka bell කියන ආයතනවල signal වැඩි වෙන systems high කරන company එකක්. අපි තමයි Suntel එකේ පළවෙනි sub contractor. ඒතර අපි ක්‍රමක්‍රමයෙන් අපේ ආයතනයේ බොහෝ දුර ගමනක් ගෙනාවා. දැන්ට ලංකාවේ project 18000ක් කරලා තියෙනවා. එතකොට මෙතන ගෝල් ෆේස් එක ඉඳලා ඉස්සරහා බැලුවම තියෙන සියලුම උස් හයි රයිස් බිල්ඩින්ග්ස් වල සිග්නල් වැඩි වෙන සිස්ටම් හයි කියලා තියෙන අපේ කම්පැනි එකකින් කියන්න කනගාටුයි. අපේ 2014 දෙසැම්බර් අපේ පේරෝල් එකේ හිටියා 125ක්. ගිය මාසේ ඉන්නේ 24යි. එතකොට අපි ඒකට වෙන්න හේතුවක් මම එක උදාහරණයක් ගෙනලා දෙන්නම්. 2006 වර්ෂයේ එයාටෙල් ආයතනය ලංකාවට ආපු වෙලාවේ කිසිම දැන්ට මම හිතන්නේ මෙතන කිසිම කෙනෙක් ගාව එයාටෙල් කනෙක්ෂන් එකක් නැතුව ඇති. නමුත් එයාටෙල් ලංකාවට ආපු අය හුඟක් අයට මතක ඇති කොහොමද ආවේ කියලා. SMS එකකට 150යි කියලා. එතකොට මාකට් එකේ රුපියල් 10කට වගේ තියෙන කෝල් චාර්ජර් රුපියල් 2කට එනකොට සම්පූර්ණම කම්පිටිෂන් එකට ලොකු බලපෑමක් ඇති වෙනවා. එතකොට අනිත් ආයතනත් ලාභ ලබන්න ඒගොල්ලෝ ක්‍රමවේද පාවිච්චි කරනවා කොහොමද අපි ප්‍රොෆිට් මාර්ජින්ස් අඩු කරන්න කියලා. එතකොට කලේ අපි වගේ ආයතනවල සේවාවන් වලට නියම කරන මිල අනපේක්ෂිත විදියට අඩු කරා. එතකොට අපේ ආයතන එන්න අපේ ප්‍රොෆිට් මාර්ජින්ස් අඩු වෙවි කියා. නමුත් අපේ අර පර්මනන්ට් ස්ටාෆ් ඉන්න හින්දා අපිට ඒගොල්ලෝ එකපාර රැකියාවෙන් අයින් කරන්න බෑ. වගකීම් තියෙනවා ඒවත් එක්ක එන්න අපේ ආර්ථිකයේ පහතට බැස්ස. ඊට පස්සේ දැන් 2014 15 අවුරුදු වල අපේ කම්පැනි එක ලොස්. එතකොට මට දේශීය ආදායම් එකෙන් එන්න කියලා කතා කරලා මගෙන් අහනවා කොහොමද කම්පැනියක් ලොස් වෙන්නේ කියලා. මම දුන්න උත්තරේ profit and loss statement කියන්නේ ආයතනයක් profit වෙන්න පුළුවන් එකක් loss වෙන්න පුළුවන්. නැත්නම් ඔක profit statement කියන වචනේ පාවිච්චි කරනවා කියලා. ඊට පස්සේ මම ඇහුවා මහත්මයා ඔබතුමන්ගේ ජීවිතේට මොනවහරි සේවාවකට මිල අඩු වුණ සේවාවක් තියෙනවා නම් තියෙන්නේ මොනවාද? දුරකථන සේවාව. මොකද දැන් මොබිටෙල් ආයතනයේ රාජ්‍ය සේවකයන්ට තියෙනවා ලෑන්ඩ් ලයින්ස් වලට ෆ්‍රී කෝල්ස්. එතකොට ඒ වගේ සේවාවන් ඒ ආයතන සපයන්න මොනවහරි ක්‍රමවේදයක් පාවිච්චි කරන්න ඕනේ ඒගොල්ලන්ට ලාභ උපයන්න. එතකොට ඒකට ඇත්තටම මැදිහත්ුනේ අපි වගේ ආයතන. ඊට පස්සේ ගැටලුවක් වුණා අපි ස්ටාෆ් එක ටර්මිනේට් කරනවාද කියලා. එතකොට මම කිව්වා 125ක් හිටියා අපේ මට්ටමින් ගණන් හදලා බැලුවොත් අපි එක වේලකට බඩවල් 450ක් රැක්කපු ආයතනයක්. ලේබර් unemployment එකට උදව් කරපු ආයතනයක්. ඒතර අපේ competition එකට ඔය පිටස්තර service provider කෙනෙක් වගේම තව ආවා අපි වගේම සේවා සපයන ආයතන. බොහෝ අය ආවේ ඉන්දියාවෙන්. WTC එකේ office අරගෙන කරා. අපිට ඒ වගේ මට්ටමක් තිබුණ නැහැ. නමුත් ඒව කරා. ඒගොල්ලොන් ගත්ත ප්‍රධාන ආයතනවලින් ප්‍රධාන ප්‍රොජෙක්ට්ස් අරගෙන අපි වගේ කම්පැනි වලට සබ් ආය දෙන්න ගත්තා. එතකොට අපේ ප්‍රොෆිට් මාර්ජින් සවත් අඩු වෙනවා. ලොකු මට්ටමේ මුදල් වංචා කරලා ඒ ආයතනය දැන් හොයා ගන්නවත් නැහැ. මම මේ අත්දැකීමක් මේ ෂෙයා කරගත්තේ මොකද මේ වගේ දේවල් වලට මම හිතනවා නීති සම්පාදන නැහැ කියන එක. අපේ දේශීය ව්‍යවසායකයන්ව රැකගන්න විදේශවලින් එන බලපෑම් එක. මම ඇත්තටම කියන්නේ මම අංශ දෙකක් තුල කතා කරනවා කියලා ඒ මගේ අත්දැකීමක් මම ෂෙයා කරගත්තේ. ඇත්තටම කරගාටු වෙනවා අද දවසේ අපේ ආයතනයේ තත්ත්වය ගැන. නමුත් මේ වලට උත්තර නැහැ ප්‍රශ්න තමයි තියෙන්නේ. ඊට පස්සේ මම කියනවා කේ ස්කිල් මයිග්‍රේෂන් එක ගැන. මම දකින විදියට අපි මේ ජාත්‍යන්තර වෙළඳාමේදී භාණ්ඩ හා සේවා ගැන විතරයි අපි කතා කරන්නේ. අපිට නොපෙනෙන අපිට මගහැරුණු ලොකු කොටසක් තියෙනවා ඒක තමයි ස්කිල් මයිග්‍රේෂන් එක.
ඒකට හේතුවක් තමයි. දැන් මං අද පත් වෙලා තියෙන අසරණ මට්ටමේදී මට දෙපාරක් හිතෙනවා මම මේ රටට තවදුරටත් වැඩ කළ යුතුද කියලා. මට හැමතිස්සෙම හිතෙනවා මේ රට දාලා යන්න. එතකොට මේ රටෙන් නැති වෙන්නේ මේ රටේ ආර්ථිකයට සහයෝගය දෙන්න පුළුවන් කොටසක්. එතකොට වෛද්‍යවරයෙක් හෝ මං හෝ ඉංජිනේරු කෙනෙක් රජය නිර්මාණය කරන්න අවුරුදු ඉස්කෝලේ යන අවුරුදු 13යි විශ්වවිද්‍යාලේ අවුරුදු 4යි අවුරුදු 17ක් අපිට කොච්චර වියදම් කරනවද? එතකොට අපි නිර්මාණය කරන භාණ්ඩය කිසිම වගකීමක් නැතුව වෙන රටකින් ඇදලා ගන්නවා නම් අපේ ශක්තිය ඒ රටක නිෂ්පාදන දලදේශ නිෂ්පාදනයට යොදවා ගන්න පුළුවන්කම තියෙනවා නම් කිසිම බෑන්ඩ් එකක් නැතුව එතන මම දකින්න ලොකු ගැටලුවක් තියෙනවා. එතන මගේ තාත්තා ඕස්ට්‍රේලියාවේ ඉන්නේ. එයා මට කියනවා පුතා ඔයා එන්න ඕස්ට්‍රේලියාවට. It's a land of opportunities. ඒ කියන්නේ අපේ අය කී දෙනෙක් එහෙ රටවල ගිහින් උගන්වනවද? ඒ කියන්නේ එහෙ ගිහින් human resources build කරනවා. හේතුව අපේ රටේ ඒගොල්ලන්ට පිළිගැනීම නැති හින්දා. ඊට පස්සේ අපේ අය කී දෙනෙක් ගිහින් ඒ ස්වයං රැකියා කරනවද? එහෙ නිෂ්පාදනයට සහායක වෙනවද? හැබැයි වන් මෙහෙ රජයක් විතින් නිෂ්පාදනය කරපු භාණ්ඩයක්. ඒක නොමිලේ ඒ රටවල් සේවාවන් අරගෙන ඒ රටේ නිෂ්පාදනයට සහයෝගය ගන්නවා. අපි නොදැනුවත්ව අපේ රටේ බ්‍රේන් කියනක මහා පරිමාණ වශයෙන් වෙනවා. ඒකෙන් දෙපැත්තෙන්ගේ ආර්ථිකයට අසාධාරණයක් වෙනවා කියලා මම හිතනවා. පළවෙනි දේ තමයි හියුමන් රිසෝස් එක බිල්ඩ් කරන්න රජය ගත වියදම. එතකොට ඒක හරියටම මේ වගේ දෙයක් අපි නිෂ්පාදනය කරනවා කන්ටේනර් ලෝඩ් එකක් මොන හරි භාණ්ඩයක් කියලා හිතමුකෝ. ඒ භාණ්ඩේ නිෂ්පාදනය කළා තවත් රටකට සහනාධාරයක් විදියට දෙනවා වගේ. දෙවෙනි කාරණාව ඒ පිරිස ලංකාවේ හිටියානම් ඒ පිරිසෙන් නිෂ්පාදනයට කී දෙනෙක් එකතු වේද? දැන් අපිට ඇත්තටම අපි හිතමුකෝ ඇග්‍රීමන්ට් ගැහුවත් නැතත් අපි තුම ඉන්දියාවෙන් සාරි ගෙන්නනවා කියලා. අපේ කෙනෙක් ඉඳලා සාරි මෙහි නිෂ්පාදනය කළා මොන හරි නීතියක් තියෙනවා රාජ්‍ය අංශයේ මෙන්න මේ මිනිස්ට්‍රී එකට හැමෝම අඳින්න ඕනේ මේ ලංකාවේ නිෂ්පාදිත සාරි. දැන් ගුරුවරු ගත්තත් මං හිතන්නේ සේවි ලොකු මාකට් එකක් අපිට නොපෙනෙන ඉන්ඩියන් සාරි මාකට් එක කියන එක. එතකොට ඒක එක්ක කොටස් වශයෙන් කපනවා. දැන් මගේ ආයතනයේ මම යුනිෆෝම් දීලා තිනවා ඒකට කොස් සේවින් එකක් කරනවා. මං හිතනවා රාජ්‍ය සේවකයෙකුට කැමති වෙනවා කියලා. යුනිෆෝම් එකක් දෙනවා ඒක ගන්න ඕනේ මේ මෙන්න මෙම ව්‍යවසායන් කොටසක් එකතු වෙලා තමයි මේ සාරිය නිෂ්පාදනය කරන්නේ ඔන්ටර්ප්‍රිනියර්ස්ලා. ඒගොල්ලොන්ගේ තමයි සාරි ගන්න ඕනේ. පොඩි පොලිසීස් මේවා. බට් ඉට් මේක්ස් සෙන්ස්. මොකද මම දන්නවා ඒ ඉන්ඩියන් මාකට් එක තව හඳුන්කූරු. දැන් හඳුන්කූරු මාකට් එක අපි හිතන්නේ නැති මාකට් එකක්. අපි ඒකත් ඉන්දියාවෙන් ඉන්නනවා. අපේ කුඩා ඔන්ටර්ප්‍රිනියර්ස් ලේකින් ගොඩක් වැටෙනවා. මම දකින දේ තමයි අපේ රටේ ස්කිල් මයිග්‍රේෂන් එක අඩු කරන්න ඕනේ. ඒකට නීති සම්පාදනය වෙන්න ඕනේ. නීති සම්පාදනය අඩුම ගානේ බොන්ඩ් එකක් තියෙන්න ඕනේ. නොමිලේ අධ්‍යාපනය ලැබුවා නම් අවුරුදු 10ක්වත් රටට සේවාවක් කරන්න ඕනේ කියලා. හැබැයි ඒගොල්ලොන්ට එහෙම යන්න හේතුත් තියෙනවා. මොකද අවස්ථාවක් නැහැ. ලොකු ගැටලුවක් එතන තියෙනවා. මොකද අන්තිම එක එන්නේ රටේ ඉඳලා වැඩක් නැහැ. මේ ප්‍රශ්න කවදාවත් ඉවර වෙන්නේ නැති ප්‍රශ්න කියන එක. මම ඉල්ලීමක් කරනවා දැන් අපි භාණ්ඩ හා සේවා පිළිබඳ නීති රාමුවක් හදන්න යන තුරම අපේ රටේ නොමිලේ ලබා දෙන මේ පිටරටවල් වලට අපේ ජීන්ස් ගන්න තමයි අතර මේගොල්ලන්ගේ බලාපොරොත්තුව. මොකද ඕනම විශ්වවිද්‍යාලයකට ගියොත් බැච්චරප් වෙන්නේ සවුත් ඒෂියන් කෙනෙක්. හුඟක් වෙලාට ශ්‍රී ලංකන්ස්ලා. ඒ දේ අපිට වටින්නේ අපේ රටේ මිනිස්සුන්ගේ ඇඟේ තියෙන ජීන්ස් වල වටිනාකම අපිට නෑ. ඒක රැකගන්න ඔය හදන ප්‍රතිපත්තිය තුළ එක පරිච්ඡේදයක් හරි යොමු කරන්න පුළුවන් නම් මට හිතුණා මේක අයි ඕපන කෙනෙක් එකක් වෙන්න වෙයි කියලා. මං ඉල්ලීමක් කරනවා අඩුම ගානේ යුනිවර්සිටි ගිය කෙනෙක් රටින් යනවා නම් බොන්ඩ් එකකට සයින් කරන්න කියන එක.